ඊළඟ ප්‍රශ්නේ. ඔයගොල්ලෝ අහන්න කලින් මම කියන්නම්කෝ. මීල් ප්ලෑන් එකක්. අනේ මිස් කනවා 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 ඔෆිස් එකෙත් කනවා ගෙදරත් කනවා බත්මයි කන්නේ තුන් වේලම. මේ වුණා බඩ අඩු වෙන්නෙත් නෑ බඩ අඩු වෙන්නෙත් නෑ. මීල් ප්ලෑන් එකක් දෙන්නකෝ. ගොඩක් කට්ටිය කියන්නේ ඕක තමයි. රයිට්. මම කියන්නේ නෑ ඔයගොල්ලන්ට ස්ට්‍රික්ට් මීල් ප්ලෑන් එකට යන්න කියලා. එකපාරට අපිට මේක කරන්න අමාරුයි. කරන්න බැරි නෑ, කරන්න අමාරුයි. හරිද? රයිට්. මම කිව්වොත් මෙහෙම අපි පොඩ්ඩක් ඔය තුන් වේලම බත් කන එක පොඩ්ඩක් චේන්ජ් කරමු. හරි? උදේට ගත්තොත් මොනවාද කන්නේ? බත්මයි නැත්තම් ඉඳිආප්ප තෝසේ මොනවාද? වඩේ. ඔන්න ඔය තමයි අපි ශ්‍රී ලංකාවේ මේ ආසියානු රටවල කට්ටිය කන්නේ. ඒක පොඩ්ඩක් නවත්තමු. ඒක නවත්තලා අපි පොඩ්ඩක් යනවා ඕට් මීල් එකකට. උදේට ඕට්ස් කන්න පුළුවන් නම් මේක අල්ලන් ඉන්න පුළුවන් අපිට දවල් 11 වගේ වෙනකම්. රයිට්? ඕට්ස් සමහරු කියනවා අයියෝ ඕට්ස් අපිරියයි කන්න බෑ එක විදියමයි. අපිට මේක වෙනස් කරගන්න පුළුවන්. ඕවර්නයිට් ඕට් එකක් ගන්න පුළුවන්, නැත්නම් ඕට් මීල්ස් ගන්න පුළුවන්, ඕට් කේක් හදා ගන්න පුළුවන්. ගොඩාක් විවිධ විදි ක්‍රම ගොඩාක් තියෙනවා. ඔයගොල්ලන්ට YouTube එක ගැහුවොත් එහෙම ඕන තරම් ඕට්ස් හදාගන්න ක්‍රම සහ විදි තියෙනවා. රයිට්. ඔයගොල්ලන්ට පුළුවන් මේ ඕට් මීල් එකකට බනානා ඇඩ් කරගන්න, කැෂුස් ඇඩ් කරගන්න, නැත්නම් ප්ලම්ස්. ගොඩක් දේවල් ඔයගොල්ලෝ ආස කරන දේවල් හැබැයි හෙල්දි.